සම්මා සම්බුදු සමිඳුන් තෙවරක් වැඩිලක් දෙරණි. නිම්මා නැත දරුණු විපත් සිද්ධ වෙනවා දිනෙන් දිනි. සිංහලයාගේ සිංහලකම බොල් සුළඟේ පා වුණාද? පන්සිල් පද පහරක් ඉන්නේ අද කීයෙන් කී දෙනාද? පුණ්‍ය භූමිය ධර්මද්වීපයේ කිව් බුදුන් තුන් වරක් ස්පර්ශය කරපු මේ රත්තරන් පොළව උතුම් ශ්‍රී ලංකාවට මොකක්ද සිද්ධ වුනේ? සදාචාරය සම්මා සම්බුදු සමිඳුන් තෙවරක් වැඩිලක් දෙරණි. නිම්මා නැත දරුණු විපත් සිද්ධ වෙනවා දිනෙන් දිනි. සිංහලයාගේ සිංහලකම බොල් සුළඟේ පා වුණාද? පන්සිල් පද පහරක් ඉන්නේ අද කීයෙන් කී දෙනාද? පුණ්‍ය භූමිය।